මේ කාලය තුළ අපේ විෂයන් ගණනාවකින් හෙළ ඒ මහා ගැඹුරු තාක්ෂණය සහිත බල සහිත වැඩගත්ත ඒ මහා දැවැන්ත යුගයේ තවත් අසිරිමත් විෂයක් තමයි අපේ සමීර ඔඩිස තන්ත්‍රයේ තුල සඳහන් වෙන රාවණ මහා රජතුමා විසින්ම ලියූ ඔඩිස තන්ත්‍රය. ඔඩිස තන්ත්‍රය. නූතන මනෝවිද්‍යාව. නූතන මනෝවිද්‍යාව පියා වශයෙන් අපි ගන්නවා පුද්ගලයන් දෙදෙනෙක්ව. ඔව්. සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් සහ අපි එඩ්ගාර් කේසිවත් යම් ප්‍රමාණයකට ගන්නවා. සිග්මන්ඩ් ෆ්‍රොයිඩ්ට මේ ජර්මානු ජාතිකයාට මේ මහා දැනුම් සම්භාරය ලැබීමට අපිට එක එල්ලේ කියන්න පුළුවන් කාරණා සහ ව්‍යංගයෙන් කියන්න පුළුවන් කාරණා කිහිපයක් තියෙනවා. ඔඩිස තන්ත්‍රය සාමාන්‍යයෙන් සම්පූර්ණ මනෝභාවයන් පිළිබඳ ලියවිච්ච ඒ මහා රාවණ දැනුම, ඒ මහා සක්විති දැනුමෙන් එක විෂයක්. ඔව්. එතකොට ඒ පොතපත ටිබෙටය හරහා ජර්මනියට යන්නේ ඇයි කියලා තමයි අපි අහන්නේ. ඇයි අපේ පොත් ටික රාවණා මහා ඊශ්වරයන් ලියපු මේ පොත් ගණනාවකින් මං තාම කතා කරන්නේ ඔඩිස තන්ත්‍රය. ඉතින් ඔඩිස තන්ත්‍රය විතරක් නෙමෙයි, අග්නිමාලා තන්ත්‍රය ඉඳන් අර්කශ ප්‍රකාශ ඉඳන් කුමර තන්ත්‍රය ඉඳන් තියෙනවනේ. ඉතින් මේ පොත් වලින් අද වැඩ ගන්නේ බටහිර. අපිට රාවණා කෙනෙක් නැහැ කියලා පුරාවිද්‍යාවෙන් කෑ ගගා කියන අතරේ මිනිස්සුන්ගේ ජන විඥානය වෙනස් කරන්න බෑ. මේ අවුරුදු ලක්ෂ කෝටි ගාණක් තිස්සේ එන මහා චක්‍රයක්. බුද්ධ චක්‍රය බුද්ධ වංශය. සක්විති චක්‍රය සක්විති වංශයේ තියෙනවා. එතකොට මේ සක්විති රජයෙක් නිකම්ම මහ රජයෙක් මහා අධිරාජ්‍යයෙක් මෙන් තුන් ලෝකෙ ජයගත්ත කෙනෙක් බවට පත් වෙන්නේ නැහැ. එතුමා නැත්නම් උන්වහන්සේ ඒ බෝධිසත්වයන් වහන්සේ සපුරාලිය යුතු දස වැදෑරුම් බල ශක්ති විෂයන් තියෙනවා. දස සක්විතිවත් කියලා අපි අහලා තියෙනවා. හරියටම හරි. ඔව්. ඉතින් ඒ මේ මහා මනෝවිද්‍යාව තමයි හෙළ මහා මනෝවිද්‍යාව කියලා අපි අපේ දරුවන්ට උගන්වන්න පටන් අරගෙන ඉතින් දැන් අවුරුදු 5ක් වෙනවා. ඒ තුල අපේ සමීර මේ රටේ ඉන්න වගේම විදේශ රටවල් වල ඉන්න මහා වෛද්‍යවරුන්, විශේෂඥ වෛද්‍යවරුන් සිටන් මහා තනතුරු ලහබීන්, ඒ කියන්නේ සමාජයේ ඉහළ උගත්කමක්, ප්‍රඥාවන්ත භාවයක් ඇති ඒ උතුම් මිනිසුන් වගේම ඒ දෙස තමන්ටත් උවමනා දරුවන්, තරුණ දරුවන් මහත් උද්‍යෝගයකින් සහභාගී වෙනවා.